කිසිම ප්‍රශ්නයක් හැමදාම තියෙනවා. සමහර ප්‍රශ්න ආපු දවස්වල හිතුණා නේද, කවද මේවා විසඳෙයිද දන්නේ නෑ, කවද මට හිනා වෙලා ඉන්න ලැබෙයිද දන්නේ නෑ, කවද මගේ මේ දුක අඩු වෙයිද දන්නේ නෑ, කවද මේ ප්‍රශ්න විසඳෙයිද දන්නේ නෑ, අනේ මේවා නම් කවදාවත් විසඳෙන එකක් නෑ, හැමදාම දුක් විඳ විඳ තමයි මට ඉන්න වෙන්නේ. එහෙම හිතලා නැද්ද? එහෙම හිතනවා. මං කියන්නද පොඩි වැඩක් කරන්න? හරි. මතක් කරගන්න මීට කලින් අඬලා තියෙනවද ජීවිතේ? ඈ? අඬලා තියෙනවනේ? හරි. මීට කලින් ඔබ ජීවිතේ වැඩියෙන්ම අඬපු දවස සහ ඒ අඬපු ප්‍රශ්නේ මතක් කරගන්න. හරිද? මතක් කරගෙන අද ගෙදර ගිහිල්ලා අද රෑට එදා තරම් පුළුවන් නම් හිතලම අඬන්න. පුළුවන්ද කරන්න? ඔබ ජීවිතේ වැඩියෙන්ම අඬපු ප්‍රශ්නය අද ගෙදර ගිහිල්ලා මතක් කරගත්තා. වෙන එදා පළවෙනි දවසේ ඒ අඬපු තරම් පුළුවන් නම් අද රෑට ගිහිල්ලා හිතලම අඬන්න. එහෙම පුළුවන්ද කරන්න? තේරෙනවද එතකොට මේකේ ස්වභාවය? හරිද? අද ඔබට එදා ඒ ප්‍රශ්නේදී ඇඬුවා. ඒ අඬද්දි හිතුණා කවද මේක විසඳෙයිද කියලා. හැබැයි අද ඔබට හිතලවත් එදා තරම් අද අඬන්න බැහැ. තේරෙනවනේ ස්වභාවය? සමහර ප්‍රශ්න එන දවස් තියෙනවා. මේ ටික හොඳට මතක.